සෝලිස් සහ ගුණ්ඩා පවර් ආයතනයේ එක්කව් වෙලා මේ කරපු ඉවෙන්ට් එක සුපර් ඉවෙන්ට් එකක් කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ ටෙක්නිකලි අපි ගොඩාක් දේවල් දැනුවත් වුණා. විශේෂයෙන් දැනට තියෙන ට්‍රෙන්ඩ් එක හයිබ්‍රිඩ් සහ හයිබ්‍රිඩ් වලට පාවිච්චි කරන ලිෆෝ බැටරිස් ගැන ටෙක්නිකල් මාර සෙෂන් එකක් දුන්නා. සෝලිස් වොරන්ටි සහ ආෆ්ටර් සේල්ස් ගැන කතා කරාම මේ අපි ඔය ගුණ්ඩා පවර් එකෙන් මම ගොඩක් පර්චේස් කරලා තියෙනවා. ලයින් එකට කතා කරාම කිසිම ප්‍රශ්නයක් නැතුව ඒ පැය 24 පුරාම ලොකු සේවයක් ෆීඩ්බැක් එකක් දෙනවා අපිට මෙහෙම කරන්න මෙහෙම කරන්න කියලා. රිපෙයාර් කරන්න බැරි වුණොත් අපි ඒක ගලවන් ඇවිල්ලා එතකොට 1 to 1 replacement එකක් දීලා අපිට ඒ අපි දෙන ඉන්වර්ටරේ අපිට ඉක්මනින්ම යථා තත්ත්වයට පත් කරලා දෙනවා. ඒ නිසා අපි ආෆ්ටර් සේල්ස් ගැන බොහොම සෑහීමකට පත් වෙනවා. ඒකෙදි බෙනිෆිට් එක අන්තිමට එන්ඩ් කස්ටමර්ට යනවා.